What was it? What? What are those? මේ අර අයිනකට ගිහලා හැංගිලා ඉඳලා ගත්තා නම් එහෙම අන්න ලස්සනට යනවා බලන්න දැන් කරි
දැන් ඒ තමයි කොල්ටි. ඒක අනිත් පැත්තට ගත්තේ ගොනා වගේ. කරන්නේ. බඩුදා. මේ හිතාමු දැන් අපි දැන් පිටිපස්සෙන් අස්සෙන් ගියා කියලා. ඕම් බාණ්ඩු ඉතින්. ඔක ඉතින් මේ වැඩි සූම් කරන්න හොඳ නැහැ ජා.